පාඩම් කරනකොට ඔයාලට සාමාන්‍යයෙන් එන මේකක් තියෙනවා. ගොඩක්ම මේක රෑට පාඩම් කරනකොට තමයි වෙන්නේ. පාඩම් කරන්න ගත්ත ගමන් විනාඩි 5 10ක් යනකොට නිදිමතක් එනවා. හරිද? ඒ කියන්නේ හෙන බලාපොරොත්තු තියාගෙන ආයේ නෑ රට අල්ලන්න පාඩම් කරන්න එන්නේ. දවස් දෙක තුනකින් පාඩම් කරලා නෑනේ. එහෙම වෙලාවට නෙවෙයි. අද නම් රෑ පාඩම් කරලා එළි වෙනකන් පාන්දර 4ට තමයි නිදා ගන්න කියලා අර එහෙම හෙන්න ඒවා හිතාගෙන එනවා. ඇවිල්ලා ඉතින් මේ පටන් අරන් විනාඩි 5 10 යද්දි එනවා හෙන නිදිමතක්. ඊට පස්සේ ඉතින් නිදා ගන්නවා. ඒක ඉවරයි ඉතින් පාඩම් කෙරුවාම. හැබැයි මොකක් හරි හේතුවක් මත ඔය වෙලාවේ නිදා ගන්න බැරි වුණා කියන්නකෝ. ඒ කියන්නේ අනිවාර්යෙන් කළ යුතු වැඩක් තිබිලා හරි මොනවා හරි හේතුවක් මත නිදා ගන්න බැරි වෙනවා. ඒ නිදිමත කැඩුනට පස්සේ තව සෑහෙන වෙලාවක් යනකම් ඒ නිදිමත ආයෙ එන්නේ නෑ. ඒක සාමාන්‍යයෙන් එක්ස්පීරියන්ස් කරලා ඇති. එහෙම මෙහෙම ඉතින් හැමදාම අර නිදිමතෙන් පස්සේ නිදාගත්තා නම් මේ සිද්ධිය දන්නේ නෑ. හරිද? අර නිදිමත ආපු කවදටවත් ඉන් එහාට ඇහැරලා ඉඳලා නැත්තම් එහෙමනම් මම මේ කියන එක එක්ස්පීරියන්ස් කරලා නෑ. හැබැයි එහෙම නැත්තම් ඒ නිදිමත ආවට පස්සේ මොකක් හරි හේතුවක් මත ඔයාට ඇහැරිලා ඉන්න වෙලා තියෙනවා නම් අත්විඳලා ඇති. සාමාන්‍යයෙන් ඊට පස්සේ පාන්දර 1 2 වුණකම් ඒ වෙනකන් වුණත් වැඩ කරන්න පුළුවන් මට්ටමට අපේ අර මේ ඒ අර ඇක්ටිව් ගතියක් ඇලර්ට් ගතියක් එනවා පොඩ්ඩක්. පොඩි ප්‍රබෝධමත් ගතියක් මොකක්ද දෙකක් එනවා. ඒකට තියෙනවා විද්‍යාත්මක පසුබිමක්. ඒ කාරණාවත් මං ටක් ගාලා කියන්නම්. අර ඒක දැනගෙන ඉන්නකොට අර වගේ තැන්වල නිදාගන්නේ නැතුව කොහොම හරි අල්ලගෙන වැඩේ කරන් යන්න පුළුවන්. එතන හේතුව මෙහෙම එකක්. මම අර කිව්වනේ හිමොග්ලොබින් ඇඟ වටේ ගිහිල්ලා ඔක්සිජන් දෙනවා කිව්වනේ ඕන ඕන තැන්වලට. හිමොග්ලොබින් කොහොමද ඕන තැන දැනගන්නේ? ඌ දන්නේ දැන් ඒ කියන්නේ ඒ වෙලාව අනුව ළමයි ඔක්සිජන් දිය යුතු තැන් තියෙනවනේ. දැන් සාමාන්‍ය ඔය කෑවට පස්සේම නිදිමතක් එන්නේ ඇයි? කෑවට පස්සේ කාපු කෑම ටික ජීර්ණය කරගන්න ඕන. ඒකට ආහාර මාර්ගයට වැඩ තියෙනවා. ඒතර ආහාර මාර්ගයට ඔක්සිජන් සප්ලයි එක වැඩි වෙනවා. ඒතර ඇඟේ මසල්ස් වලට ඔළුවට දෙන ඔක්සිජන් සප්ලයි එකේ යම් කපා හැරීමක් යම් අඩුවක් වෙනවා. ඒකත් එක්ක අර පොඩි නිදිමත ගතියක්, කම්මැලි ගතියක්, වැඩක් කරන්න හිතෙන්නේ නැති ගතියක් එනවා. ඒතර අවස්ථාව අනුව ඔක්සිජන් දෙන්න ඕන තැන වෙනස්. දැන් හිතන්නකෝ මොකක් හරි වෙලාවක හරකෙක් මරනවා පිටිපස්සේ. ආහාර මාර්ගයට ඔක්සිජන් දෙනවා හොගන්. නෑ ඒක හරියන්නේ නෑ නේ හරකව මරාගෙන කණ්ඩද? හරි. ඒතර ඒක හරියන්නේ නෑනේ. ඒ වෙලාවට මාංශ පේශි වලට කකුලේ තියෙන මසල්ස් වලටනේ හෝ අතපය හොල්ලන ඒවටනේ දෙන්න ඕනේ ඔක්සිජන් ටික. ඒතර හිමොග්ලොබින් කොහොමද හරකා ඉන්නවද කාලද කියලා ඒක දන්නේ කොහොමද? මූ කාලද ඉන්නේ නැත්තම් මූගේ පිටිපස්සෙන් හරකෙක් එනවද? ඒක කොහොමද හිමොග්ලොබින් දන්නේ? හිමොග්ලොබින් කොහොමද ඔක්සිජන් දෙන්න ඕන තැන හොයාගන්නේ? හිමොග්ලොබින් වලට පුළුවන්, ඒ කියන්නේ හිමොග්ලොබින්ට ඇස් පේන්නේ නෑනේ, ඇස් කන් මුකුත් නෑනේ. ඌට හරකෙක් එනවා පේන්නෙත් නෑ. ඌට මූ කාලා ඉන්නේ කියලා ඒ මුකුත් පේන්නේ නෑ. හිමොග්ලොබින් දන්න එකම දේ තමයි එයා දන්නවා කිසියම් තැනක කාබන් ඩයොක්සයිඩ් සංයුතිය මනින්න. එයාගේ පොඩි මෙකැනිසම් එකක් තියෙනවා. එයාට කාබන් ඩයොක්සයිඩ් වැඩිපුර තියෙන තැන් අඳුර ගන්න පුළුවන්. කොහේ හරි තැනක කාබන් ඩයොක්සයිඩ් වැඩි නම් එයා තේරුම් ගන්නවා මෙතන මොකක් හරි වැඩක් වෙලා. මොකද සෛල කාබන් ඩයොක්සයිඩ් හදන්නේ ඒගොල්ලන්ගේ සෛලීය ශ්වසනයෙන් එයාලා වැඩ කරද්දි. ඒ සෛලයේ මොකක් හරි වැඩක් වෙනකොට තමයි ඒගොල්ලෝ කාබන් ඩයොක්සයිඩ් හදන්නේ එතන. ඒතර කිසියම් සෛල අවට නැත්නම් මොකක් හරි පටක අවට CO2 තියෙනවා නම් හොඳට කාබන් ඩයොක්සයිඩ් තියෙනවා නම් එතකොට කවුද අපේ මේ හිමොග්ලොබින් දන්නවා මෙන්න මෙතන නම් කාබන් ඩයොක්සයිඩ් තියෙනවා. ඒ කියන්නේ මෙතන වැඩ කියලා එයා එතෙන්න තව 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 ඔක්සිජන් දෙනවා. අන්න ඒ විදිහට කොහේ හරි වැඩ කරන සෛල හොයාගන්නේ මෙයා කාබන් ඩයොක්සයිඩ් සංයුතිය. කාබන් ඩයොක්සයිඩ් සංයුතිය වැඩි තැනට තමයි මෙයා ගිහලා ඔක්සිජන් උත් දෙන්නේ. ඒකනේ අර මේ මීටර් 100 200 අනම්මෙන් දුවන සහ ඕනම ක්‍රීඩාවක් කරන අය වෝම් අප් වෙනවා කියලා එකක් කරන්නේ. දැන් මීටර් 100 දුවන තරඟයක් හිතන්නකෝ. දැන් ඒක මීටර් 100 දුවන්න කලින් උන් පොඩ්ඩක් අර මීටර් 300-400ක් දුවලා එන්නේ. ඒ කියන්නේ කඩාගෙන බිඳගෙන නෙමෙයි. පොඩ්ඩක් දුවලා එහෙට මෙහෙට දුවලා ඇඟපත පොඩ්ඩක් හොලවලා අර එහෙම වෝම් අප් කරගන්නවා කියලා එකක් කරගන්න ඕනේ. ඇයි ඒ? ඉතින් ඌට තිබ්බනේ. දැන් මීටර් 100ක් නේ දුවන්න තියෙන්නේ. ශක්තිය උපරිමයට ඉතුරු කරගන්න ඕන. ඇවිදින්නේවත් නෑ. වාහනෙන් ආවා, ට්‍රැක් එක ගාවින් බැස්සා, තුවක්කුව පත්වර ගමන් දිව්වා මීටර් 100. හරි. ඉතින් එහෙම දුවන්න තිබ්බනේ ශක්තිය ඉතුරු කරගෙන උපරිම ශක්තියෙන් මීටර් 100 දුවන්න කියලා. නෑ ඒක හරියන්නේ නෑ. හේතුව එතකොට එයා ගොඩක් වෙලා එයාගේ මසල්ස් වැඩ කරලා නැති නිසා ඒ අවට කාබන් ඩයොක්සයිඩ් නෑ. එච්චර. ඒ නිසා හිමොග්ලොබින් එතෙන්ට ඔක්සිජන් දෙන්න උනන්දු වෙන්නේ නෑ මුලදී. රේස් එකේ මැදක් යද්දි තමයි හිමොග්ලොබින් තේරෙන්නේ අන්න හරි වැඩ කියලා. අන්තිම භාගෙට වගේ සමහරට ඔක්සිජන් දෙයි. මුල් හරිය ඌ තියෙන ටිකකින් දුවන්න ඕනේ. එතකොට සෛලීය ශ්වසනය අඩු වෙනවා කියන්නේ අර එයාට හදන්න පුළුවන් ඒ එනර්ජි එක අඩු වෙනවා. ඒ කියන්නේ එයා නිර්මාණය කරන ශක්තිය අඩු වෙනවා ශ්වසනය තුලින් ඔක්සිජන් අඩු වෙද්දි. ඒ නිසායි වෝම් අප් වෙලා අර කාබන් ඩයොක්සයිඩ් සංයුතිය හදාගන්නේ පොඩ්ඩක්. එතකොට පටකවට දැන් ඔන්න CO2 සංයුතිය පොඩ පොඩ නිර්මාණය වෙනවා. ආ දැන් ඔක්සිජන් ලා බල බල එතෙන්ට දෙනවා ඔක්සිජන් සප්ලයි. ඕක තමයි වෙන්නේ. පාඩම් කරන්න යනකොටත් වෙන්නේ ඔය වගේ දෙයක් තමයි. ඒ කියන්නේ අරූට එකපාර කඩාගෙන බිඳෙන්න දුවන්න බෑ. දිව්වොත් එහෙම රිදෙනවා මුළු කකුල් ඔක්කොම එහෙම අර කාලයක් මොකුත් ඇඟපත හොල්ලන්නේ නැතුව ඉඳලා එකපාර කඩාගෙන බිඳෙන්න දිව්වොත් එහෙම එහෙම වෙලා ඇති සමහරක් වෙලට. ඕගොල්ලෝ වෙලා ඇති නේ ගොඩක් වෙලාවට. වෙලා නැතත් ඊළඟ අවුරුදු 4 5 ඇතුලේ වෙනවා ඔක්කොමත්. හරි. ඒ කියන්නේ එහෙම වෙනවා. ඒ කියන්නේ ඒ ලෙවල් කාලේ වෙනකන් සාමාන්‍යයෙන් ගොඩාක් ඉතින් මොන මොන හරි අපි අතින් වෙනවනේ සෙල්ලම් කරනවා. එහෙම ඒ වෙනවා. එහෙමනේ. ඒ ලෙවල් ඉවර වුණ ගමන් සම්පූර්ණ ඇඟවල් ගන්න දෙයක් නැති වෙනවා. මෙලෝ දෙයක් කරගන්න බැරි මට්ටමට. ඒ කියන්නේ චුට්ටක් දුවපු ගමන් ඇඟ පත රිදෙන නිකන් ඔය නිකන් මොන හරි සෙල්ලමක් කරපු ගමන් දවසක් විතර නිකන් ඉන්න ඕනේ ඊට පස්සේ. ඒ වගේ මට්ටමකට ඒ ලෙවල් ඉවරලා අවුරුදු දෙකයි යන්නේ. ඒ ලෙවල් එකට ඔය මොකා වුණත් එනවා. හරි එහෙම තමයි බලන්න ගිහිල්ලා. හරි. එහෙම වෙනවම තමයි. තමන් ඒ කාලෙත් ක්‍රීඩාවක් කරොත් එහෙම වෙන්නේ නෑ. ගොඩක් වෙලාවට ඉතින් ඒ කාලේ ක්‍රීඩා කරනවා කියලා කරන්න වෙන්නේ සීසන් වලට වගේ තමයි. ඒ කියන්නේ හෙන කාලයක් වැඩ කරලා කාලයකට සැරයක් ඔය මොකක් කර හෙල්ලමක් කරන්න චාන්ස් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ කාලේ හෙල්ලම් කරද්දී ඇඟ පත ඔක්කොම රිදෙනවා. ඉතින් අර අර එහෙම ඇඟ නිකන් හැක් වෙනවා වගේ එකක් වෙනවා මේකෙන් පස්සේ යනකොට. ඒ ලෙවල් කාලෙන් පස්සේ ඒ සීන් එක වෙනවා හැමෝටම. ඒක අර ක්‍රීඩාවක් වෘත්තියක් වශයෙන් හෝ ඒක අර අනිවාර්ය අංගයක් වශයෙන් කරොත් හැර එහෙම වෙනවා. කොහොමද මං කිය කී හිටපු කතන්දරේ? මොලේට පාඩම් කරන්න යද්දිත් ඕක තමයි වෙන්නේ. හෙන වෙලාවක් පාඩම් කරන්න නැතුව ඔන්න ඉඳලා ඉඳලා පාඩම් කරන්න කියලා එනවා. මොලේ එහෙම අහලකමත් කාබන් ඩයොක්සයිඩ් නෑ. ඇයි පාඩම් කරලා නෑනේ දැන් හෙන වෙලාවක් යනකම්. ඒතර මොලේ සෛල වැඩ කරලා නෑ. ළඟපාත කාබන් ඩයොක්සයිඩ් නෑ ඉතින්. ඊට පස්සේ අපි පාඩම් කරන්න පටන් ගන්නවා. එතන මොකද්ද වෙන්නේ? අපි පාඩම් කරන්න පටන් ගන්නවා කියලා හිමොග්ලොබින් දන්නේ නෑනේ. හිමොග්ලොබින් යනවා මේ පැත්තෙන්. කාබන් ඩයොක්සයිඩ් නෑ. මේ යකා නම් මොලයක් තිබ්බට මෙලෝ වැඩක් ගන්න නෑ කියලා බැන බැන ආයෙ එනවා. ඒ කියන්නේ මොලේ ළඟපාත කාබන් ඩයොක්සයිඩ් නෑනේ. ඉතින් වැඩක් කරලා නෑ. මොලෙන් වැඩක් කරන්නේ නෑ. ආයෙ එනවා. ඔක්සිජන් දෙන්නේ නෑ. හැබැයි දැන් අපි පාඩම් කරන්න පටන් අරන් ඈ. පටන් අරගෙන තියෙන්නේ දැන්. එතන ඔක්සිජන් දෙන්නේ නැති වුණාට අර කලින් දීලා ඔය පටකවට තියෙන යම් ඔක්සිජන් ප්‍රමාණයක් තියෙනවනේ. දැන් අපි පාඩම් කරනකොට ඒ ප්‍රමාණය ටික ටික අඩු වෙනවා. ඒ ප්‍රමාණය ටික ටික අඩු වෙනකොට තමයි අපිට අර නිදිමත එන්නේ. ඒ කියන්නේ මුලින්ම පාඩම් කරනකොට හිමොග්ලොබින් ඔක්සිජන් දෙන සීන් එකක් නෑ. ඒ ළඟපාත මොලේ සෛල අවට තියෙන ඔක්සිජන් ටිකකින් තමයි අපි වැඩේ කරන්නේ. එහෙම වෙනකොට ඒ ටිකත් ටික ටික ඉවර වෙනකොට අපිට නිදිමත එනවා. දැන් බය වෙන්න එපා. හරි තව පාඩම් කරොත් සිහිය නැති වෙලා තව පාඩම් කරොත් මැරෙන්නේ නෑ. අර ඊළඟට පාඩම් කරන්න බය වෙයි සිහිය නැති වෙයි කියලා. අර එහෙම වෙන්නේ නෑ. එච්චර යන්නේ නෑ ඒකේ මෙකැනිසම් වලින්. එහෙම කරන්න බෑ. කොහොමද ටික වෙලාවක් අපි අරගෙන යනකොට අපිට නිදිමත එනවා. ගිහින් නිදාගත්තොත් වැඩේ ඉවරයි. හැබැයි නිදා ගන්න නැතුව කොහොම හරි තව පොඩි වෙලාවක් අල්ලන් හිටියොත් අර මුලින් අපි තියෙන ඔක්සිජන් වලින් වැඩ කරන නිසා ඔන්න මොලේ සෛල අවට පටක අවට කාබන් ඩයොක්සයිඩ් ටික ටික හැදෙන්න ගන්නවා. ඒක හැදෙනකොට එතනින් ඉස්සරහට ඊළඟට එන හිමොග්ලොබින් ඒ තැන් වලට ඔක්සිජන් දෙනවා. ඇයි දැන් ඔන්න කාබන් ඩයොක්සයිඩ් හැදිලානේ. එහෙම ඔක්සිජන් දෙනකොට අපි තව තව වැඩ කරනවා. එතකොට තව තව කාබන් ඩයොක්සයිඩ් හම්බ වෙනවා. එතකොට තව තව ඔක්සිජන් රිලීස් කරනවා හිමොග්ලොබින්. ඔන්න ඔය වැඩේ ටික වෙලාවක් යනකොට අපිට අර නිදිමත නැත්තරම නැති වෙලා සාපේක්ෂව සෑහෙන ඇක්ටිව් ගතියක් එනවා. ඒ කියන්නේ ඒ නිදිමත බොරු නිදිමතක් නෙමෙයි. දැන් ඇත්ත නිදිමතවල් තියෙනවනේ. ඒක එහෙම මේ විනාඩි 5කින් නැති වෙලා මාර ඇලර්ට් එහෙම වෙන්නේ නෑ. ඒතර අර මං කියන්නේ පාඩම් කරන්න ගියාම නිදිමතක් ආපු ගමන් ගිහින් නිදා ගන්න යන්න එපා. තව අඩුම විනාඩි 15ක් 20ක් කොහොම හරි මේ නිදිමතේ වැඩ කරන්න බලන්න. 15ක් 20ක් විනාඩි 20ක් තියාගන්න විනාඩි 20 වැඩ කරන්න ඕනේ. විනාඩි 20ක් නිදාගෙන ඉඳලා හැරෙන්න නෙමෙයි මං මේ කියන්නේ. නිදිමත ආවත් කොහොම හරි ඇවිද ඇවිද හරි විනාඩි 20ක් වැඩ කරන්න. ඒ වැඩ කරත් ඒ නිදිමත ගියේ නැත්තම් ඒක ඇත්ත නිදිමතක් වෙන්න දෙයි. එහෙනම් නිදා ගන්න. නිදාගෙන හැරිලා වැඩ කරන්න. හැබැයි ගොඩක් වෙලාවට ඒ කියන්නේ 90කට වැඩි අවස්ථාවලදී ඒ විනාඩි 20 ඇතුළත අර නිදිමත නැති වෙනවා. ඒ කියන්නේ බොරු නිදිමතක් තිබිලා තියෙන්නේ. අර හිමොග්ලොබින් කියලපු පිස්සුවක් තිබිලා තියෙන්නේ. ඒ හින්දා වෙච්ච දෙයක් තමයි තියෙන්නේ. හරි. ඒ නිසා ඒ අනුව බලලා අර ඉස්සරහට වැඩ කරගෙන යනකොට ඒක තමන්ට ගැලපෙන විදිහකට, ඒ කියන්නේ නිදිමතක් ආපු ගමන් ඔහේ නිදා ගන්න නැතුව හිමීට මේවා කරගෙන යන්න ඕන. හරි. කාබන් මොනොක්සයිඩ් ගේ නෝට් එක බලමු. බලමු.